මලක් කියන්නේ ස්වභාව දහමෙන් මැවූ ලස්සනම සිනාව. සුවඳින් වර්ණයෙන් ලෝකයම ලස්සන කරන පුංචි ආදරයක්. මලක් වැඩි කාලයක් නොතිබුණත් එය දැකපු හැම හිතක්ම සතුටෙන් පුරවනවා. ඒ වගේම අපිට හිනාවකුත් දෙනවා. සැනසීමකුත් ලැබෙනවා. ලස්සන හැඟීම් ගොඩාක් ඉතිරි වෙනවා. අපේ ජීවිතෙත් ඒ වගේමයි. අපි කොච්චර කාලයක් ජීවත් වුණත් අනිත් අයට සතුටක් දීලා යන්න පුළුවන් නම් ඒකයි අපේ ජීවිතේ තියෙන ලොකුම වටිනාකම. කෙනෙක්ගේ දුක අඩු කරන්න, හොඳ වචනයක් කතා කරන්න, ආදරෙන් හැසිරෙන්න මේ හැම දෙයක්ම ඔයාගේ ජීවිතය සුවඳවත් කරනවා. ඉතින් ලස්සන ළමයෝ, මලක් වගේ සුවඳින් ජීවත් වෙන්න. හිනා වෙලා ලෝකෙ ලස්සන කරන්න. මොකද ලස්සනම මල වන්නේ අනිත් අයගේ හිතට සතුට ගෙනෙන මලයි..